හෙලෝ ට්‍රැවල් බඩිස්. අද අපි යන තැන දැනටමත් ඔයාලා ටිකක් දන්නවා. ගිහින්ම බලමු කාය ගෙදරද මේ සැරේ අපි යන්නේ කියලා. අරන්න ගොබිලා මෙන්න මේ ගොබිලා ගෙදර තමා අපි මේ සැරේ එන්න තීරණය කරේ. ආපු ගමන් සෙට් කරේ දානකයා. පවල්ලා ගෙදර කෑම මේ ඉන්නේ මේ කිරි අයිස්ක්‍රීමුයි දෙකම එකට කන එකෙක්. වැඩ පටන් ගන්නා වගේ කොල්ලෝ ටික රෑවරු වදින්න. ඒක විතරයි කරලා නැත්තේ. ඊළඟ දවසේ උදෙන්ම අපේ වැඩිහිටියත් එනවා මෙන්න. මොනවද වට කියන්නේ? අද අපි මුලින්ම යන්නේ ඉඳුරුව බීච් එකට. මේ ළඟ කැස්බෑ සංරක්ෂණය කරන තැන් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. නාලා ඉවර වෙලා අපි ගියේ දවල්ට කන්න. බොල්ව දාම උඹට යකෝ මේ channel එක කරන්නේ. කාලා අපි ළඟ තියෙන කැස්බෑ සංරක්ෂණය කරන තැනක් බලන්න ගියා. මෙතන මාළු වල්ලද්දි දැලට ආවුණ ඒ වගේම වෙරළට ගහගෙන ආපු කැස්බෑවන් මෙතන ඉන්නවා. මම පිටි කියන්නකෝ එනේ ඔක්කොම. ඉතින් කට වෙනවා. ඉතින් මේ වතුරේ චූඩි පුයි කර කර මේ වීඩියෝ දැල්ල. අපි දැන් මොකටද පහන්සු උ ළඟලනවා අම්මට. ඩක්ෂ තුනක් ගොඩට එලින්න බෑනේ දැන් මේක. අම්මට අයියේ රෙයියේ. ඔය අයියේ දිගපොන් ඔබට ටික කරනවා නේද? උඩ දැන් කි උස නෑ අර. අඩු ලස්සනයි වා.
ඊළඟට අපි ගියේ මාදුගඟේ බෝට් රයිඩ් එකට. අපි බලපිටියෙන් බැහැලා ගියේ. හැබැයි මාදුගඟට යනවා නම් ලේසිම අම්බලන්ගොඩින් බැහැලා යන එක. ගිහින්ම බලමු එහෙනම් මාදුගඟ මේ කියන තරම් ලස්සනද කියලා. බෝට්ටු පැදිල්ලක් තියෙන්නේ. බෝට්ටු පැදින්නේ. සාන් දැන් අපි මොකද කරන්නේ? බෝට්ටු යන්නේ හා බෝට්ටු. මෝටර් බෝට්ටුද නැත්තම් කකුල ගන්න දෙනවා? ආලුන්ට කකුල් දෙක ගන්න දෙන්න. මාදුගඟේ අපි මුලින්ම ගියේ කොද්දුව පන්සලට. මෙතන ආවොත් ලංකාවේ ජාතික සත්වයාන දඬුලේ නන්න බලන්න පුළුවන්. Amal baik. පස්සේ අපි තවත් පන්සලකට ගියා. තාම අතරමාර. මෙතන නම නම් දන්නේ නැහැ. හැබැයි පුදුම නිස්කලංක පරිසරයක් තියෙන්නේ. ඊට පස්සේ අපි ගියේ කිඹුල් පැටියෙක් බලන්න. අන්ජල බෑබන්. පැටියෙක්ගෙන් ලොකු වෙනවා. ඔන්න පුතේ නම අපි උඹ ඇල්ලුවා ඈ. අපි උඹ ඇල්ලුවා අපිව කන්න එපා ඈ. ඒ මු කට අරිනවද? මු කට අරිනවද? නෑ කට අරිනවා. බලන්න. හයි. මේ වචෙන් දැන් ඇල්ලුවත් තාම චුම්පාගේ යනුන් දාලා නේද? දැන් බෝට් එකෙන් අඟ ඉන්න. නෑ වතුරේද තියන්නේ? ඔය උල දාගෙන තියෙන දේ වාගේ හැපැටි කලනවා. බයලම් මෙයා ගැතින් මෙතන වරන මරන උල ගල්ල කතා හින්න. ඔව් බලන්න හැපැටි. මේ කට්ටිය ෆොටෝ ගන්න උවා තියා ඉන්න. මේ යනුන් දාලා නේද? දැන් බෝට් එකෙන් අඟ ඉන්න. හරි රජියට අඩි එතනින් පස්සේ අපි ආවේ ෆිෂ් තෙරපි. එහෙම නැත්තම් මාළුන්ට කකුල ගන්න දෙන්න. කාපන් කකුලම කාපන්. රිදෙනවද? මම අර මයිලකින් අදිනවා. මේ මයිලකින් එද්දම මොන වගේද කියලා හිතුවා. කාපන් ඇදියේදී. ඉතින් බබත් මේ ටිකම බලලා යද්දි ටිකක් හවස් වුණා. මේ සෙල්ලම සෙල්ලම් කරලා තියෙන අය දන්නවා ඒකේ ආතල් එක. නෑ එමය අපි යන්නේ.
ඊළඟ දවසේ අපි මේ ළඟ තියෙන පාලම්පාරුවක පවන්ලගේ නෑදෑ කෙනෙක දන්සලකට ගියා. ඔහොම තමා අපේ ගමන අවසන් වුණේ. එහෙනම් බොහොම ස්තුතියි අපේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවට.